ඉතින් හැමදේටම සුබම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් මේ අද පටන් ගන්න යන්නේ අපේ After Effects series එකේ පළවෙනි එපිසෝඩ් එක. ඉතින් ඔයාලට මතකද මම මගේ Photoshop series එක පටන් ගත්තේ ෆොටෝ එක background එකක් remove කරගන්නේ කොහොමද කියන එකෙන්. ඒ වගේම අද After Effects series එකට පටන් ගමු අපේ video footage එක background එක remove කරගන්නේ කොහොමද කියන එකෙන්. ඉතින් මේ වීඩියෝ එක background remove කරගන්න එකෙත් මම අද කතා කරන්නේ අපි green screen එක record කරගත්ත අපේ video footage එක background එකක් remove කරගන්නේ කොහොමද කියන එක ගැන. එහෙනම් ඉතින් අදත් අපි වැඩි කතා කර කර ඉන්නේ නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ දේ කරගන්නේ කොහොමද කියන එක ගැන. හරි. ඉතින් ඔයා මුලින්ම After Effects එක ඕපන් කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මුලින්ම ගන්න ඕනේ මෙන්න මෙතන project කියන ගැටතේ මෙතන පල්ලෙන් තියෙන blank එකක්. ඉතින් මෙන්න මේ blank එක උඩ මෙම right click කරපුවම ඔයාලට මේ වගේ pop up window එකක් එයි. ඒකේ මෙන්න මෙතන තියෙනවා import කියන එක. ඉතින් ඊට පස්සේ ඒක ඉස්සරින් තියෙන file කියන එක උඩ click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ video footage එක තියෙන location එකට ගිහිල්ලා ඔයා green screen එකක් ඉස්සරහා record කරගත්ත ඔයාගේ video footage එක මෙන්න මේ විදිහට select කරලා මෙතනින් import කරගන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට After Effects වලට import වෙනවා. ඉතින් මේ video footage එක අපි video editing software එක විදිහට මෙහෙම drag කරගෙන ගිහිල්ලා මෙතන timeline එකට අතහැරියොත් ඔයාගේ video footage එකේ duration එකට නෙවෙයි මෙතන timeline එක create වෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාගේ video footage එකේ duration එකට ඔයාලට timeline එක create කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ video footage එක මෙන්න මෙහෙම drag කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන තියෙන composition mark එක උඩ අතහැර ගන්න. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ video footage එකේ duration එකට ඔයාගේ timeline එක create වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ ඔයා මුලින්ම ගන්න ඕන ඔයා යන්න මෙන්න මෙතන effects වලට. ඉතින් මේ effects and presets කියන එක ඔයාගේ බැරි වෙලාවත් මෙන්න මෙතන පෙන්වුවේ නැත්නම් ඔයා බලන්න මෙන්න මෙතන window වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා effects and presets කියන එක. ඉතින් මෙන්න මේක ඉස්සරහට tick එකක් දාගන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට side එකෙන් effects and presets කියන එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගන්න ඕනේ මෙන්න මෙතන search bar එකට යන්න. ගිහලා එතන search කරන්න key light කියන එක. ඉතින් මෙන්න මේ විදිහට key කියන එක ගහගත්තාම ඔයාලට keying යටතේ බලා ගන්න පුළුවන්. පල්ලට යනකොට මෙන්න මෙහෙම key light 1.2 කියලා effect එකක්. ඉතින් මෙන්න මේ effect එක මෙන්න මේ විදිහට drag කරගෙන ඇවිල්ලා ඔයාගේ green screen video footage එකට අතහැර ගන්න. එතකොට ඔයාගේ මෙන්න මෙතනින් projects කියලා තියෙන එක automatically මාරු වෙයි effect controls කියන menu එකට. ඉතින් ඊට පස්සේ ඔයා ගන්න ඕනේ මෙන්න මෙතන පල්ලට යනකොට ඔයාලා බලා ගන්න පුළුවන් screen color කියලා එකක් තියෙනවා. ඉතින් ඒකට ඉස්සරින් තියෙනවා eyedropper tool එක. ඉතින් ඔයා ගන්න ඕනේ මේ eyedropper tool එක select කරලා ඔයාගේ screen එකේ color sample එකක් මේකට select කරන එක. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන click කරගන්නවා. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහට background එක කළු පාට වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ background එක කළු පාට වෙලා තියෙන අපේ video footage එකට පල්ලෙම මුකුත් නැති හින්දා. ඒ කියන්නේ අපේ screen එක දැන්ටම remove වෙලා ඉවරයි. ඉතින් ඒක බලා ගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන ගිහිල්ලා මම ආපහු යනවා projects වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපි video footage එක import කරගත්ත විදිහටම ඔයාගේ background එකට අදාළ කරන video footage එක හරි image එක හරි මෙතනින් import කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට image එකක් import කරගත්තා. ඊට පස්සේ ඔයා ගන්න ඕන ඔයාගේ මෙන්න මේ green screen video footage එකට යටින් මෙන්න මේ image එක මෙහෙම drag කරගෙන ගිහිල්ලා අතහැර ගන්න එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට free transform එකක් පෙන්නයි. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේක ඔයාලට කැමති විදිහට resize කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ image එක resize කරගත්තා. ඊට පස්සේ මම මේ වීඩියෝ එක මේ image එක මෙහෙම zoom කරලා පෙන්නොත් ඔයාලට පේනවා මගේ ඔළුව වටේට පොඩි glow එකක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ ගතිය මම අරව ගන්න නම් ඔයාලට කරන්න ඕන ආපහු යන්න effect controls වලට. ඉතින් මෙතන මුකුත් පෙන්වන්නේ නැත්නම් අපේ image එක තමයි මෙතනින් select කරලා තියෙන්නේ. අපි effect එක add කරේ අපේ video footage එකට. ඉතින් ඒකින්ද මම මේ video footage එක select කරගත්තම ඔයාලට ආපහු අපේ key light effect එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගන්න ඕනේ මෙන්න මෙතන screen gain කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන gain එක වැඩි කරගන්න එක. ඉතින් ඔයාලට පේනවා එතකොට මෙන්න මේ විදිහට ඔයාගේ සුදු පාට ගතිය ඔළුව වටේ තියෙන එක අඩු වෙනවා. ඉතින් මේක ගානකට කරගන්න නැත්නම් මෙහෙම වැඩි කරොත් ඔයාලට පේනවා ඔළුවේ කොටසවලුත් මේකෙන් අඩු වෙලා යනවා. ඉතින් ඒකින්ද මෙන්න මේ වගේ ගානකට ඒක තියාගන්න. ඊට පස්සේ ඔයා යන්න මෙන්න මෙතන view කියන එතන තියෙනවා final result කියලා එකක්. ඉතින් මෙන්න මෙතන ඉස්සරින් තියෙන arrow key එක උඩ ඔයා click කරලා මෙතනින් select කරගන්න screen matte කියන එක. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ වගේ කළු සුදුවට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේකේ පල්ලට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන screen matte කියලා එකක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතන ඉස්සරින් තියෙන
arrow key එක ඔන්න මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන clip black කියන එක ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වැඩි කරගන්න. එතකොට මේකේ වෙන්නේ වීඩියෝ ෆුටේජ් එකේ තියෙන කළු පාට තැන් ටික එයා highlight කරලා ඒ ටික තවත් කළු පාට කරගන්නවා. ඒ වගේම තමයි මෙතන clip white කියන එක ඊට පස්සේ ඔයාලට පුළුවන් අඩු කරගන්න. ඉතින් ඒක අඩු කරද්දී ඔයාගේ වීඩියෝ ෆුටේජ් එකේ තියෙන සුදු පාට ටික මේ highlight කරලා මෙයා automatically select කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ආපහු view වලට ගිහිල්ලා final result එක select කරලා බලන්න. එතකොට අපේ අර ඉස්සෙල්ලා තිබ්බ glow ගතිය ගොඩක්ම දුරට අඩු වෙලා තියෙනවා. ඉතින් මේ ඇඟ වටේට ගොඩක්ම sharpness කියලා ඔයාලට දැනෙනවා නම් ඔයාලට පුළුවන් මෙතන screen softness කියන එකේ මෙන්න මෙතනින් මේක වැඩි කරගන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාගේ ඇඟ වටේට තියෙන අර sharpness ගතිය ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම ඔයාලට තව දෙයක් කියලා දෙන්නම්. ඉතින් මගේ මේ වීඩියෝ ෆුටේජ් එක ඔයාලට පේනවා මෙතන මගේ වීඩියෝ ෆුටේජ් එකේ වැඩියෙන් මේ මේස් එක කොටසක් අහු වෙලා තියෙනවා. ඉතින් මට මේ කැල්ල මගේ වීඩියෝ එකට ඕනේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ මොකක් හරි ඔයාගේ green screen එක ඉස්සරින් මොකක් හරි ඔයාලට අනවශ්‍ය කැලලක් අහු වෙලා තියෙනවා නම් මෙන්න මේ විදිහට ඔයාගේ green screen වීඩියෝ ෆුටේජ් එක select කරගන්න. select කළා මෙතනින් ඔයා pen tool එක select කරන්න. ඉතින් pen tool එක select කළා ඔයාලට පුළුවන් ඔයාලට මේ වීඩියෝ එකේ අනවශ්‍ය කොටස වටේට මෙන්න මේ විදිහට mask එකක් ඇඳ ගන්න. එතකොට ඔයාලට පේනවා ඔයාගේ අනවශ්‍ය කොටස ඉතුරු වෙලා ඔයාගේ වීඩියෝ ෆුටේජ් එක මෙතනින් අතුරුදාන් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් control එකත් එක්ක shift එක press කරගෙන I එක press කරපුවම ඔයාගේ අර අනවශ්‍ය කොටස අයින් වෙලා ඔයාගේ වීඩියෝ ෆුටේජ් එක ආපහු පේන්න ගන්නවා. ඉතින් මම මේක දැන් play කරලා වෙන්නන්නම් ටිකක් ඔයාලට. ඉතින් වෙනදාගේම සුබ දවසක් කියලා පිළිගන්නවා. හරි ඉතින් ඔයාලට පේනවා දැන් අපේ green screen වීඩියෝ එකට පිටිපස්සෙන් අපේ background එක ලස්සනට add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහටම ඔයාගේ මේ වීඩියෝ එකට සමහරවිට background එක match වෙන්නේ නැහැ වගේ නම් ඒ කියන්නේ color වල පොඩි අවුලක් තියෙනවා වගේ නම් ඔයාලට පුළුවන් මෙතන පල්ලට යනකොට අපව මෙතනින් බලා ගන්න පුළුවන් foreground color correction කියලා එකක්. ඉතින් මෙන්න මෙතන arrow key එක පල්ලට press කරලා ඊට පස්සේ පුළුවන් මෙතනින් enable color core කියන එකට tick එක දාගන්න. ඉතින් මෙන්න මේ tick එක දැම්මට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් contrast එකයි brightness එකයි මෙතනින් adjust කරගන්න. ඉතින් මම මේ වීඩියෝ ෆුටේජ් එක පොඩ්ඩක් zoom කරගන්න මේ විදිහට. ඊට පස්සේ මම මේකේ contrast එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒ වගේම ඊට පස්සේ මම brightness එක පොඩ්ඩක් අඩු කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ background එකට ගැලපෙන විදිහට ඔයාලට මේකේ editing ටික මෙතනින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකේදී ඔයාලට තව දෙයක් කියලා දෙන්නම්. මෙන්න මෙතන මම ආපහු යනවා projects වලට ගිහිල්ලා මෙතන import වලට ගිහිල්ලා මම YouTube එකෙන් download කරගත්ත video footage එකක් මෙන්න මේ විදිහට import කරගන්නවා. ඉතින් මේකත් green screen video footage එකක්. ඉතින් මෙන්න මේ video footage එක මම මෙන්න මේ විදිහට drag කරගෙන ඇවිල්ලා මගේ video footage එකට උඩින් මේක අතහැර ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේක ඉස්සෙල්ලා විදිහටම ඔයාලට කැමති විදිහට මේක resize කරගන්න. ඊට පස්සේ මම මේ video footage එක දැන් ඔයාලට මම පොඩ්ඩක් මේක play කරලා පෙන්නන්නම්. මේකේ මෙන්න මේ විදිහට heart ටිකක් උඩට යන video footage එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ video footage එකත් මෙහෙම add කරගෙන මේ key light කියන එක මේකටත් add කරගන්නවා. ඊට පස්සේ මම මේකෙත් color sample එක මෙන්න මේ විදිහට අරගෙන දෙනවා. ඉතින් එතකොට මේකෙත් අපේ background එක remove වෙලා තියෙනවා. ඉතින් දැන් මම ඔයාලට මේක play කරලා පෙන්නොත් ඔයාලට පේනවා මගේ video footage එකේ ඉස්සරින් මේ heart ටික play වෙනවා. හරි ඉතින් මේ විදිහටම ඔයාලට ඕන නම් මේ image එක වෙනුවට ඔයාලට background එකට video footage එකක් උනත් add කරගන්න පුළුවන්. ඉතින් මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. ආපහු මම යනවා මෙතනින් project වලට ගිහලා මම ඉස්සෙල්ලා විදිහට මෙතනින් import වලට ගිහිල්ලා මම video footage එකක් මෙන්න මේ විදිහට import කරගන්නවා. ඊට පස්සේ මම මේ video footage එක මගේ video footage එකට පල්ලෙන් මෙන්න මේ විදිහට අතහැර ගන්නවා. ඊට පස්සේ මම මේකත් resize කරගන්නවා ටිකක්. ඉතින් මම ඔයාලට දැන් මේක play කරලා පෙන්නුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ video footage එකට පල්ලෙන් මගේ background video එක play වෙනවා. වෙනදාගේම සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම දිනෙකම මගේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ After Effects series එකේ පළවෙනි episode එක ඉවර වුණේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකත් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තමයි ඔයා තාමත් මම subscribe කරලා නැත්නම්
ඔයාලට පුළුවන් පල්ලෙහින් තියෙන subscribe button එක උඩ press කරලා මාව දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification bell එක ඔයා on කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ device එකට notification එකක් ගෙන්න ගන්න. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැම දිනෙකටම සුබ දවසක්.